Hi guys! ආයුෂ බොහෝ වේවා. කොහොමද ඉතින් මගේ යාළුවෝ හැමෝම පරිස්සමෙන් ඉන්නව නේද? ඉතින් යාළුවනේ අපි ගොඩ දවසක ඉන්නේ අද හම්බෙන්නේ. ඉතින් මාරම හැපි එකේ ඉන්නේ අද. ඒකට හේතුව මම ඔයාලට කියන්න. ටන්ටටාන්. ඔන්න යාළුවනේ ඔයාලා නිසා මට හම්බෙච්ච තෑග ලක්ෂයක් දෙනෙක්ගේ ආදරේ. ඉතින් හරි වටිනවා මේ තෑග්ග මට. ඔයාලටත් අයිති මේක මටත් අයිති. මේ ඈතින් පේන්නේ අපේ සින්දුරියා උටත් අයිති මේක. ඉතින් අපි හැමෝගෙම තෑග්ග. ඇත්තටම යාළුවනේ බොරු කියන්න ඕනේ නැහැ. මේක එකපාරක් මම අන්බොක්ස් කරලා තියෙන. ඉතින් පට්ටම ආසයි මේකට. මම ඉතින් ඔයාලා මට දුන්න තෑග්ගෙන ඉතින් ආපු ගමන් මම කඩලා බැලුවා. ඉතින් දවස් 10ක් විතර දැන් ඇවිල්ලා ඉතින් වීඩියෝ එක කරන්න උන්නේ නැහැ. කොහොමද වීඩියෝ කරන්න යන්න උන්නේත් නැහැ මේ තියෙන වැඩත් එක්ක. ඉතින් නිමාඩු දවසෙත් යන්න උන්නේ නැහැ. වෙන වැඩක් ගෙදුණා. ඉතින් අනිවාර්යෙන් ලස්සන වීඩියෝ එකක් කරන්න මම ඉස්සරහට එන්න. ඉතින් එතකන් අපි මේක අන්බොක්ස් කරමු. තව පාරක් සෙලෝ ටේප් ගහලා තියෙන අලුතෙන් අන්බොක්ස් කරලා බලමු ඔයාලත් එක්ක. ඇත්තටම යාළුවනේ මේ ප්ලේ බටන් එක මට වඩා අයිති වෙන්න ඕනේ ඔයාලට. මොකද ඔයාලා තමයි හැමදාම මාව දිරිමත් කරේ ලස්සන කමෙන්ට් දාලා. ඉතින් අපි 50k සබ්ස්ක්‍රයිබර්ස්ලා ගත්තට පස්සේ ඔයාලා ගොඩාක් අය කිව්වා ඉක්මනට 100k ගන්න පුළුවන් අපේ ප්ලේ බටන් එකක් හම්බෙයි කියලා. ඉතින් මම හිතුවේවත් නෑ ඉක්මනින් ප්ලේ බටන් එකක් හම්බුණා. ඉතින් මේ ප්ලේ බටන් එකේ මට තියෙන වැදගත්කම තමයි මේ ප්ලේ බටන් එක දකිනකොට මට ගොඩාක් සතුටුයි. මට ආදරණීය යාළුවෝ ගොඩාක් ඉන්නවා කියලා මතක් වෙනවා. ඒක තමයි මේකේ තියෙන වැදගත්කම මට නම්. ඉතින් ගොඩාක් පොඩි කාලයක් ඇතුළත සබස්ක්‍රයිබර් ලක්ෂයක් ඉක්මනින් channel එක වට එකතු වුණා. ගොඩාක් සතුටුයි. ඉතින් ඔයාලා හැමෝටම ස්තුතිවන්ත වෙන්න මේක අවස්ථාවක් කරගන්නවා. ඒ ඇත්තටම channel එකට ආදරය කරන කට්ටියක් තමයි මගේ channel එකේ වටේ ඉන්නේ. ඒ කියන්නේ මට සතුටුයි. මේ play button එක හම් වෙනකම්ම මට අදහසක් තිබෙන්නේ නැහැ play button එක ගන්න මට පුළුවන් වෙයි කියලා. ඒක තමයි ඇත්තම කතාව. සබස්ක්‍රයිබ් 50000 වෙනකොලුත් මට ගාණක් තිබෙන්නේ නැහැ. ඒ ගැන මට ඇත්තටම channel එක පටන් ගන්නකොට අදහසක් තිබ්බේ සබස්ක්‍රයිබ්ලා 10000ක් හිටියොත් ඇති මට කියලා. ඉතින් ඒකට තමයි මම try කරේ. ඉතින් 10000 සම්පූර්ණ වුණා. සම්පූර්ණ වුණාට පස්සේ ඉක්මනට එතන ඉඳලා ලක්ෂයට නිකන් ආවා. ලක්ෂයට දැන් ප්ලේ බටන් එක හම් වෙනකොට තව 10000ක් ඉස්සරහා. ඒ ක්ලාස් 10000ක් විතර සබස්ක්‍රයිබ්ලා ප්‍රමාණය. ඉතින් හරි සතුටුයි. මම ඇත්තටම සබස්ක්‍රයිබ්ලා වැඩි වෙනවට වඩා සතුටු වෙන්නේ ඔයගොල්ලෝගේ කමෙන්ට් දැක්කම. ඇත්තටම ඔයාලා කමෙන්ට් එක තිබ්බේ නැත්නම් මේ channel එක මෙතන තියෙන්නේ නැහැ. මම මෙලට නතර කරලා මේ කමෙන්ට් දැක්කම තමයි මට හිතෙන්නේ තව වීඩියෝ එකක් කරන්න ඕනේ ඇත්තටම කියලා. ඉතින් ඒක ආසයි හිතෙන ඇත්තටම ගොඩක් ස්තුතියි ඔයාලා ලස්සන කමෙන්ට් දානවා. ඒ වගේම දිගටම වීඩියෝ බලන සෙට් එකක් ඉන්නවා. ගොඩක් ස්තුතියි ඔයාලා හැමෝටම ස්තුතිවන්ත වෙන්න මේක ලොකු අවස්ථාවක් කරගන්නවා. ඉතින් ගොඩක් ස්තුතියි. ඉතින් ඒ වගේම මෙයා ගැන අහලා තිබ්බා. පොඩ්ඩක් මූණ පෙන්නන්නකෝ. මම ඉතින් ලොකු සපෝට් එකක් දුන්නානේ අපිට. මම ඉතින් මාත් එක්ක ගොඩක් වෙලාවට ඉන්නවා. මේ අපේ බල්ලා මෙයාට අවුරුදු දැන් වෙනවා 6:00ක් විතර වෙනවා. ගොඩක් වයසයි මෙයා. ඉතින් මෙයා නාවනේ මඩුයි මේ නාවපුවම සීතලයිනේ මෙයාට. මෙහි සීතලයි ගොඩක්. සීතල කාලේට නාවන්නෙම නැහැ මෙයාව. මේ රස්නේ කාලේට නම් මං ඉඳලා හිටලා නාවනවා. ඉතින් වැඩස්සේ මට නම් නාවන්නේ නැහැ. මේ සජ්ජනිල්ලයි බල්ලා ඒගොල්ලෝ තමයි මේගොල්ලෝ බලාගන්නේ. මේ මගේ බල්ලෙක් නෙවෙයි. ඉතින් මාත් එක්ක ඉන්නවා මේ මං හැම වෙලේම මේක ඉතින් අත ගන්නවා හුරුතල් ගන්නවා කවුරුත් නැහැ මෙහි. ඉතින් මං මේක හැම වෙලේම අත ගන්නවා හුරුතල් කරනවා. ඒකෙන්ද මගේ පස්සෙන් එනවා. ඉතින් වීඩියෝ වලත් මෙයා පෙන්නනවා. මොකද ඇත්තට මේ වීඩියෝ කරන්න මම පටන් ගත්තේ මේ ලංකාවට ගිහම මට කොරියාව මතක් වෙන්න. එතකොට මට මෙයා බලලා සතුට වෙන්න පුළුවන් නේ කියලා. ඉතින් ඒ වීඩියෝ නිකන් දාද්දී තමයි මට ඔයාලා එකතු වුණේ හැමෝම එකතු වුණේ. ඉතින් ඒත් එක්ක තමයි ගොඩක් නිර්මාණාත්මක වීඩියෝ ගන්න පටන් ගත්තේ. ඉස්සරම දාපු වීඩියෝ මුත් කතා කරන්නේ නැහැ. නිකන් ඔය කැමරා එක අල්ලගෙන ගියා විතරයි කරේ. ඒ වීඩියෝස් තියෙනවා මේ channel එක වලට බලන්න පුළුවන්. හිම වැටෙන දවසක් එහෙම තියෙන ඒ වගේ දාපු වීඩියෝ එකක්. ඉතින් ඒ වගේම මේ channel එක මේ තත්ත්වයට ගෙන්න උදව් කරපු ගොඩාක් යාළුවෝ ඉන්නවා. හැමෝටම ස්තුතිවන්ත වෙන්න මේක අවස්ථාවක් කරගන්නවා. ඉතින් ඒ වගේම ගොඩාක් යාළුවෝ Q&A වීඩියෝ එකක් ඉල්ලලා තිබ්බා. ඉතින් ඔක්කොම ඔයගොල්ලන්ට මොන හරි කොරියාව ගැන දැනගන්න ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න අපි ඉස්සරහට Q&A වීඩියෝ එකක් කරමු. ඉතින් අපි පොඩ්ඩක් මේ හරි ඇවිදින්න යමු. මේ හරි ගොඩක් ලස්සනයි. මම ඔයාලට පෙන්නන්න ටිකක් ඇවිදලා වීඩියෝ එක ඉවර කරමු. ඉතින් ගොඩාක් ස්තුතියි. අන්තිම දාවටත් ස්තුතියි කියලා කියනවා ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. අද නිවාඩු දවසක් හින්දා ගොඩක් සෙනග ඇවිල්ලා ඉන්න බීච් එක පැත්තට. හැබැයි මං ආයේ උදේම හින්දා ගොඩාක් නැහැ. ඉතින් ඉරිදාට අනිවාර්යෙන් බීච් එකට සෙනගෙනවා. ඒ වගේම කූඩාරම් ගහලා ෆැමිලි පිටින් ඇවිල්ලා විනෝද වෙනවා. අපි ඉස්සරහට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන්. බීච් එකේ ටිකක් ඉස්සරහට ඇවිදින්න කලින් මේ කඩෙන් අපි මොන හරි අරන් යන් ඉස්සරහට යනකොට ආයේ කඩ හම්බෙන්නේ නැහැ අපිට. අපි අතුරට ගිහලා මොන හරි ගමු. මම නම් හිතාගෙන කෝෆි එක්කුයි චොකලට් එක්කුයි ගන්න.
බෝතල් නෙවෙයි කෝපි එක චොකලට් එකකුයි. මේ කෝපි වර්ග ගොඩාක් තියෙනවා. ඉතින් මම නම් කැමති තිත්ත රස කෝපි වලට. මේ ලතේ පොඩ්ඩක් තිත්තට හුරු කිරිහක් තියෙනවා මේක. මේක රස අපි මේක ගමු. චොකලට් වල මම නම් කැමති ගොඩාක් නට්ස් තියෙන ඒවට. මෙතන නම් නට්ස් තියෙනව නැද්ද කොහෙද? අපි බලමු. නට්ස් තියෙන මේක හොඳයි. මේක රස හැබැයි මේකට වඩා හොඳ එකක් තියෙන එක මෙතන නෑ. ඒක නිසා අපි මේක ගමු. බීච් එකේ මේ හරියට නම් ඔයාලා කලින් ඇවිල්ලා තියෙනවා මාත් එක්ක. මෙතනින් අපි වාඩි වෙමු. මේ අරයට ගත්ත සොසේජ් එක මේක මං එනකොටම අරන් ආවේ. මේ පැත්තේ කඩවල මේක අඩු නිසා. නැත්තම් මෙයා මං මොනවා හරි කනකොට එතෙන්ට වෙලා ඉන්නවනේ. මෙයා කන දේවල් ගොඩක් අඩුයි මේ කඩවල. මෙයා දන්නවා මෙතන තියෙන මේ සොසේජ් එක එයාට ගෙනාවේ කියලා. ඒකයි මේ hina ඉන්නේ. හැබැයි එකයි අරන් ආවේ. මෙයාට ඇති වෙන සොසේජ් දෙන්න ගියොත් මට වෙනම ජොබ් එකක් කරන්න වෙනවා. ඒක වාට දෙන්නේ නැහැ. මේක උඩට නැන් ගහම වටපිටාව මාරම ලස්සනට පේනවා. මුහුද යාත වතුර තියෙනවත් අපිට බලා ගන්න පුළුවන්. මේ වෙලාවේ මුහුද හිඳිලා තියෙන්නේ. ඊයේ හවස වතුර තිබ්බ හින්දා මේ හරිය තෙමිලා තියෙනවාට බලා ගන්න පුළුවන්. මේක හිඳුනට පස්සේ උදේම මිනිස්සු ඇවිල්ලා මේක ඉන්න මාළුවෝ ඒ වගේම බෙල්ල වර්ග ගොඩාක් අහුල් වෙනවා. සාමාන්‍ය ජොබ් එක විදිහට බෙල්ල අහුල් වෙන කට්ටිය මේ හරිය ගොඩාක් ඉන්න උදේ වරුවේ. මෙහෙට දැන් සීත කාලේ ඇවිල්ලා තියෙන්නේ. ඒකයි අපේ බල්ලාගෙත් දැන් බූල් ටිකක් වැඩිපුර ඇවිල්ලා තියෙන්නේ. රස්නේ කාලේට බූල් ගොඩක් හැලෙනවා ඒගොල්ලොන්ගේ. සීත කාලේට බූල් වැඩි වෙනවා. ඉතින් මේ ගස් උනත් ඔයාලට පේනවනේ වෙනස් වෙලා තියෙන විදිය. හැම ගහම මැරිලා ගිහිල්ලා තියෙන්නේ ගුරු පාට වෙලා. මේ කාලේට තනකොළ ගහක්වත් ඉතුරු වෙන්නේ නැහැ. මේ කොළ පාට පේන්නේ මේකට කියන්නේ සෝනාමු කියලා. මේ ලංකාවේ තියෙන මේ ගහ මේ ලංකාවේ නම දන්නේ නැහැ මං. මේකට සෝනාමු කියන්නේ. ඉතින් සෝනාමු කියන්නේ හරක් ගහ වගේ අර්ථයක් තියෙන්නේ. කියන්නේ සීතල කාලේ සීතල දරාගෙන ඉන්න පුළුවන් ඒ ගහට විතරයි. මේ ගස් ඔක්කොම මැරලා යනවා සීත කාලේට. එතකොට සතෙකුඩක් කන්න ගහක් නැහැ. හරක්ට එහෙම කන්න දෙන්න මෙහි තියෙන තනකොළ ඔක්කොම එකතු කරලා මිටි බැඳලා තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම් යනකොට වෙල් වල මේ දවස්වල මිටි බඳිනවා මේ තියෙන පිදුරු එකතු කරලා ඒගොල්ලෝ. මේ බීච් එකේ මේ හරියන අපේ යාළුවෝ ගොඩක් දන්නවා. මම නිතරම මේ පැත්තට එන යන හින්දා වීඩියෝස් වල මේ හරිය තියෙනවා. ඉතින් ඒකින්ද ගොඩාක් ඇවිදින්න ඕනේ නැහැ මේ හරිය. අපි යන ගමන් අර වෙල්ලායේ බලාගෙනම ගෙදර යමු. මම මේ පැත්තට මෙයාව එක්කන් එන්න හරි බයයි. මේ පැත්තේ බලු ඇති කරන ෆාම් එකක් තියෙනවා. කොරියාවේ දැන් බලු මස් කන්නේ නැහැ ගොඩක් අය. හැබැයි පරණ වැඩිහිටියෝ තාම ඉන්නවා කන අය. ඒකින්ද තමයි ෆාම් එකක් මේ හරිය තියෙන ඇත්තේ. මං ඔයාලට කලින් කිව්වේ යාළුවනේ සීත කාලේට සතුන්ට කන්න දෙන්න තනකොළ නැති හින්දා මේ වගේ පිදුරු මිටි බැඳලා අරන් තියා ගන්නවා කියලා මේගොල්ලෝ. මේවා තව ඉටි කවරකුත් කවර් කරලා තමයි අරන් තියාගන්නේ පරිස්සමට. මොකද සීත කාලේට මෙහෙ කිසිම ගහක් කොළක් නැහැ. අර ඉස්සෙල්ලා පෙන්නපු සෝනාමු ගස් විතරයි ඉතුරු වෙන්නේ. අනිත් ඔක්කොම මැරලා කොළ හැලිලා යනවා. ලංකාවේදී ඉතින් මේ වගේ දේවල් දකින්න නැති හින්දා තමයි මේකත් මම මේකට ඇඩ් කරේ. ඉතින් මම හිතනවා ඒකත් ඔයාලට අලුත් අත්දැකීමක් වෙන්නේ නැති කියලා. මෙයාලා නම් තාම ගොයන් කපන ගමන් ඉන්නේ. සමහර දවස්වල පිටිපස්සෙන් ට්‍රැක්ටරයක් ඇවිල්ලා මේවා එකතු කරලා මේ පිදුරු ටික එකතු කරලා හැම මිටි බඳිනවා. ඒකත් ගොඩක් ලස්සනයි. මම ඔයාලට ඒ වගේ එකක් හම්බුනොත් පෙන්නන්නම් ඉස්සරහට වීඩියෝ එකකදී.
ඉතින් මේ channel එක සාර්ථකව මෙච්චර කල් කරගෙන එන්න සහයෝගය දුන්න ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් ඔයාලා ලස්සන කමෙන්ට් දානවා මම හරි ආසයි ඒවා කියවන්න. ඉතින් හැම කමෙන්ට් එකක්ම අනිවාර්යෙන් කියවනවා. පුළුවන් තරම් රිප්ලයි කරනවා. ඉතින් වෙලාව නැති හින්දා තමයි රිප්ලයි කරේ නැත්තම් අනිවාර්යෙන් කියවනවා කොහොමත්. ඉතින් ගොඩක් ස්තුතියි ඔයගොල්ලෝගේ වටිනා කාලය වැය කරලා කමෙන්ට් කරනවාට ලයික් කරනවා ෂෙයා කරනවා ඒ වගේම තමන්ගේ Facebook page වල TikTok account වල මේ වීඩියෝස් දානවා ගොඩක් ස්තුතියි ඔයාලට. ඉතින් ඔයාලා හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. තෙරුවන් සරණයි ඔයාලා හැමෝටම.